ක්‍රියේටර් එකේ වීඩියෝ එකක් ගන්න දැත්තා. ඒකේ දැන් මුලින්ම අහනවා කවුද මේ සතා කියලා අහනවා. ඔව් දන්නවනේ ඉතින්. ඩොග්. හරි. ඊට පස්සේ ආයෙ පොර පෙන්නනවා. මොකද්ද මේ කියලා කියනවා. මේ ෂේප් එක මොකද්ද කියලා අහනවා. හරි. ස්ක්වයර්. හරි. ඊළඟ ප්‍රශ්නයක් අහනවා. එළදෙන මොනවද කන්නේ කියලා අහනවා. එතකොට grass. හරි. ඒකත් හරි. ඊට පස්සේ කියනවා දැන් ආයෙ කියන I am going to blow your mind කියලා ඉවරලා. නම්බර් දෙකක් හිතාගන්න බිංදුවත් 50ත් අතර ඉරට්ටේ සංඛ්‍යා දෙකක් හිතා ගන්න ඕනි. හැබැයි එකම සංඛ්‍යා දෙක වෙන්න බෑ. දැන් නිකන් හිතාගන්න. නම්බර් දෙකයි ඉරට්ටේ සංඛ්‍යා බිංදුවත් 50ත් අතර. එකම නම්බර් දෙක වෙන්නත් බෑ. තියෙනවනේ. ඒක හිතේ තියාගන්න. 1 2 3 4 5. ඒතර පොර කියනවා ඔයා හිතාගත්ත නම්බර් එක එකක් 24 නේද කියලා. මේක හරිනම් මේ කමෙන්ට් එකක් දාන්න මටයි මම දන්න කීප දෙනෙකුට මේක වැඩේ හරි ගියා. මං දන්නේ නෑ මේ කොහොමද වෙන්නේ කියලා. මේ පොර කියනවා ෆලෝත් කරන්න කියලා. ඒතර මමත් කියනවා ෆලෝ කරන්න කියලා. ටටා බයි..